කරුණා සීතල හදයන් පඤ්ඤා පජ්ජෝත විහෙත මොහ තමං කනරාමර ලෝකගරුං වන්දේ සුගතං ගති විමුක්තං බුද්ධෝපි බුද්ධ භාවං භාවෙත්වා චේව සච්චිකත්වා ච යං උපගතෝ ගතමලං වන්දේ තමනුත්තරං ධම්මං සුගතස්ස රසානං පුත්තානම් මාරසේන මතනානං අට්ඨානම්පි සමෝහං සිරසා වන්දේ අරිය සංඝං නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඒකුප්පිපාසෝපගතා පරත්ථ පච්ඡා චිරංජාය රේඩයිහමානා කම්මානි කත්වාන දුක්ඛුද්ධානි අනුභොන්ති දුක්ඛං කටුකප්පලානි. කාරුණික පින්වත්නි, අද මම මේ පින්වතුන්ට දේශනා කරන්නට සූදානම් වෙන්නේ ලෞතර තථාගතමහණෙනි සම්මා සම්බුදුරජාණන් වහන්සේ සවැත් නුවර ජේතවන මහා විහාරයේ වැඩ වාසය කරන කාලෙදී සිද්ධ වෙච්ච බොහොම ලස්සන සහ බොහොම කටුක සිද්ධියක්. මහා සංඝරත්නයට ආක්‍රෝෂ කිරීම, පරිභව කිරීම, දන් දීම වැළැක්වීම, දන් දෙන අයට බැනවැදීම, මහා සංඝරත්නයට බැනවැදීම, බුද්ධ රත්නයට බැනවැදීම, තමන්ගේ හිත දූෂණය කරගෙන දාණයට බැනවැදීම, ඔන්න ඔය වගේ කියන කරුණු කාරණා නිසා සිද්ධ වෙච්ච මහා විපාකයක් සහ එහෙම දන් දීපේකේ මහා සැපයක් ගැන තමයි මම අද දේශනා කරන්නට සූදානම් වෙන්නේ. මේ දේශනාව ප්‍රේතවස්තු කියන උතුම් ග්‍රන්ථයේ නාග ප්‍රේතවස්තුව කියන දේශනාව තමයි මම අද මේ පින්වතුන්ට දේශනා කරන්නට සූදානම් වෙන්නේ. ඊටාම ඕනාකමෙන් මේ උතුම් දේශනාව අහන්න. මේ දේශනාව තුළ බොහෝ කරුණු කාරණා තමන්ගේ ජීවිතයට එල්බ ගන්න පුළුවන්. සාමාන්‍ය ලෝකයේ පිළිබඳ දැනගන්නට පුළුවන්. ධර්ම පිළිබඳ ප්‍රත්‍යක්ෂ කරගන්න හොඳ අවස්ථාවක් වේවි. ඉතින් පින්වත්නි, මේ දේශනාව ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මේ ප්‍රේතයන් අරමුණු කරගෙන. ප්‍රේතයන් දෙදෙනෙක් අරමුණු කරගෙන තමයි දේශනා කරන්නේ. පින්වත්නි, සංකිච්ඡ කියන සාමණේර ස්වාමීන් වහන්සේ අවුරුදු 7 දී තචපංචක ක්‍රමයට පැවිදි කරවද්දී සංකිච්ඡ කියලා කියන්නේ උන්වහන්සේගේ අම්මා මැරෙනවනේ. මේ උන්වහන්සේගේ අම්මා මැරෙනවා. දරුවත් එක්ක දරුවා බඩේ ඉඳද්දි දවනවා, පුච්චනවා. පිච්චුණත් මේ දරුවා මැරෙන්නේ නැහැ. අර සාමාන්‍යයෙන් ඉස්සල්ලා මිනිහ පුච්චනකොට අර කෝටුවකින් අයිනවා. ඇඟේ අර ඕජස් ටික ගලන්න එළියට. අන්නේ අනිනකොට මේ බඩට අනිද්දි මේ ස්වාමීන් වහන්සේගේ මෙන්න මෙතන මේ ඇහැ ගාව පොඩ්ඩක් තුවාලලා තියෙනවා. ඒක තමයි සංකිච්ඡ කියන නම ලැබෙන්නේ. නමුත් අම්මා සම්පූර්ණයෙන් පිච්චිලා ඉවරුණත් මේ ස්වාමීන් වහන්සේ පිච්චෙන්නේ නැහැ. මොකද පස්චිම භාවිකයෙක්ව කවදාවත් මරන්න බෑ රහත් වෙන්න කලින්. පස්චිම භාවිකයෙක් කියන්නේ උපදින අන්තිම ආත්ම භාවය. කිසිම විදිහකින් ඝාතනය කිරීමක් කරන්න බෑ. රහත් වෙලාම තමයි කවදාද පිරිනිවන් වඩෙන්නේ.
ඉතින් මෙන්න මේ සාමයෙන් වහන්සේ තච පංචක ක්‍රමය. තච පංචකය කියලා කියන්නේ පින්වත්නි තියෙනවා දෙතිස් කුණූප කොටස් භාවනාව එහෙම නැත්නම් ද්වත්තිසින්කාරය කියලා. මේකේ පළවෙනි පහ අත්තේමස්මින් කායි කේසා ලෝමා නකා දන්තා තචෝ. තචෝ කියන තැනින් ඉවර නිසා තච පංච ක්‍රමය කියලා කියනවා. මේකේ පැවිදි කරන ආචාර උපාධ්‍යායන් වහන්සේලා පළවෙනි කෙස් රොද කපලා අතට දෙනවා. දීලා බලන්න කියනවා මේ කෙස් පිළිකුල වශයෙන් වඩන්න කියනවා. අන්න එහෙම කමටහනක් දීගෙන මේ හිස මුඩු කරද්දි කෙස් කපලා දාද්දිම මොකද වෙන්නේ? රහත් භාවයටපත් වෙනවා. කෙස් කපනකොටම රහත් භාවයටපත් වෙනවා. ඉතින් සාමණේර ස්වාමීන් වහන්සේ පැවිදි වෙන්නෙම රහත් වෙලා. රහත් වෙනවත් එක්කම පැවිදි වෙනවා. පැවිදි වීම රහත් වීම තමයි ඉස්සල්ලා සිද්ධ වෙන්නේ. මොකද ඒ වෙනකොටවත් මේ පැවිද්ද ලබාගෙන නැහැ කෙස් කපන ගම. ඉතින් මේ අවස්ථාවේදී මේ ස්වාමීන් වහන්සේ රහත් භාවයටපත් වෙනවා. ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේ තවත් 39ක් විතර වගේ ස්වාමීන් වහන්සේලා පිරිවරාගෙන ආරණ්‍ය වැඩ වාසය කරනවා. කැලේ වැඩ වාසය කරනවා. මේ කාලෙදී 500ක් සොරුන් ගේ භික්ෂුන් වහන්සේලා නොයේ කරදර හිංසා පීඩා සිද්ධ වුණා. අන්නේ සොරුන්ව দমনය කළා මේ ස්වාමීන් වහන්සේ ශාස්ත්‍රෝන් වහන්සේ ළඟට එක්කන් යනවා මේ 500 දෙනාව. ශාස්ත්‍රෝන් වහන්සේ එහෙම නැත්නම් ලෞතර සම්බුදු පියාණන් වහන්සේ මේ සංකෙච්ච සාමණේර නම Tamanට ගෝලය පිරිසකොත් හදාගත්තද කියලා කතා කරලා ඒ පිරිසට ධර්ම දේශනා කළා. ඒ පිරිස සියලු දෙනාම රහත් භාවයට පත් වෙනවා. බලන්න පින්වත්නි මේ හොරු 500 දෙනෙකුට රහත් වෙන්න අවස්ථාව තිබුණා. ඒ නිසා මේ ලෝකේ වෙන්න බැරි කිසිම දෙයක් නැහැ. හොරෙකුට පුළුවන් බුද්ධ ශාසනය තුල රහත් වෙන්න, මිනිමරුවෙකුට පුළුවන් බුද්ධ ශාසනය තුල රහත් වෙන්න, සංසාර ගමන නැති කරන්න. සල්ලාලයකට පුළුවන්, බොරුකාරයෙකුට පුළුවන්, බේබද්දෙකුට පුළුවන්. නොයේක් වැරදි වැඩ කරන නොයේක් මිනිසුන් මේ බුද්ධ ශාසනය නිසා නොයේක් ලාභ ප්‍රයෝජන සංසාර ජීවිතයේ ලාභය උදෙසා නිවන උදෙසා කටයුතු කරන්න පුළුවන්. ඒ නිසා හැම කෙනෙක්ම ඕනෑම කෙනෙක් වැරදි කරන්න පුළුවන් පාප මිත්‍රාශ්‍රය නිසා පාප මිත්‍රාශ්‍රයෙන් වෙන් වෙලා වහාම හිසගෙන ගත්ත මිනිස්සෙක් හිසගෙන නිවන්න උත්සාහ කරනවා වගේ මේ දහම තුළට ඇවිල්ලා තමන්ගේ ජීවිතයේ සන්තෝෂය අතුලාන්තය ආධ්‍යාත්මික සුවය ඉස්සරහට ගන්න උත්සාහ කරන්න. උත්සාහය ප්‍රමණයි. ඔබේ උත්සාහය ප්‍රමණයි අවශ්‍ය වෙන බුදුරජාණන් වහන්සේ ඔබට ඕනෑම වෙලාවක උදව් කරන්න බලාගෙන ඉන්න. බුදුරජාණන් වහන්සේ ඔබ කෙරේ මහා කරුණාවෙන් තමයි මේ හැම දේශනාවක්ම දේශනා කළා තියෙන්නේ. ඔබ මම කෙරේ අනුකම්පාවෙන්ම තමයි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ඔබට සමාව දෙනවා ඕන වෙලාවක. ඒ නිසා ඔබට තියෙන්නේ ඕන වෙලාවක ඇති උපරිම අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න. ප්‍රයෝජන අරගෙන බොහෝ සෙයින් පින්දහම් කරලා තමන්ගේ ජීවිතයේ යහපත් පැත්තට හරව ගන්න. ඒක තමයි කරන්න තියෙන්නේ. ඉතින් මේ 500 දෙනාම රහත් භාවයට පත් වෙනවා. ඊට පස්සේ මේ සංකෙච්ච තෙරුන් වහන්සේ අවුරුදු 20ක් විතර වගේ ගියාට පස්සේ ඒ කාලේ විනය නීතියක් දැම්ම අවුරුදු 20 මෙහා උපසම්පදා කරන්න බෑ කියලා. ඉතින් අවුරුදු 20ක් සම්පූර්ණ වුණාට පස්සේ ඔන්න මේ වික්ෂුන් වහන්සේ මේ ස්වාමීන් වහන්සේ අර අනිත් 500 දෙනා ඉන්නවනේ. තමන් වහන්සේ පැවිදි කරව 500 දෙනා ඉන්නවනේ. ඒ 500 දෙනාත් එක්ක හැසිරෙමින් හිටියා. ඉතින් මේ මහ ජනතාව මේ ස්වාමීන් වහන්සේ සමීපයට ගිහිල්ලා බණ අහලා බොහොම ශ්‍රද්ධාවක් හිතේ ඇති කරගෙන ඉතින් පිළිවෙලෙන් කණ්ඩායම් වශයෙන් එකතු වෙලා ආගන්තුක දාන දුන්නා. ටික කාලයක් යනකොට එක්තරා උපාසක මහත්තයෙක් මේ නිතිබත් දීමට මිනිස්සු සෝදානම් කරා. ඒ කියන්නේ දැන් බලන්න පන්සල් වල විහාරස්ථාන වල නිතිබත් දෙන කට්ටිය ඉන්නේ. ඒ කියන්නේ නිතිබත් කියන්නේ හැමදාම නෙවෙයි. මාසෙට එක වතාවක දන් සීට්ටුව කියලා කියන්නේ. ඔයාලා දන්න විදිහට මාසෙකට එක දවසක් අනිවාර්යෙන් ඒගොල්ලෝ ඒ දානි සූදානම් කරලා දෙනවා. සෙනසුනට ගෙනහිල්ලා දානි පූජා කරනවා. අන්න ඒ වගේ ක්‍රමයක්. නිතිබත් දෙන්න මිනිස්සු සෝදානම් කරන. එතකොට ස්වාමීන් වහන්සේලාට පහසුයි. මිනිස්සුන්ට බොහොම කුසල් දහම් සිද්ධ කරගන්න පුළුවන්. එතකොට හැමදාම
තම තමන්ට පින්දහම් කරගැනීමේ අවස්ථාව ඒ අයට තියෙනවා. ඉතින් මේ මිනිස්සු තම තමන්ගේ ශක්ති ප්‍රමාණයෙන් තම තමන්ගේ ආදායම් වියදම් ප්‍රමාණයෙන් නිතිබත් පිහිටෙව්වා. ඒ කාලේ බරණස් නුවර එක්තරා මිත්‍යා දෘෂ්ටික බමුණු පවුලක් හිටියා. කොහොමද ඉතින් බුදුරජාණන් වහන්සේ පහළට බොහෝ දෙනෙක් මිත්‍යා දෘෂ්ටික. ඉතින් මේ මිත්‍යා දෘෂ්ටික බමුණෙක් සහ බැමිණියෙක් හිටියා. මේ දෙන්නට දරුවෝ හිටියා 3 දෙනෙක්. කොල්ලෝ දෙන්නයි කෙල්ලයි. කොල්ලෝ දෙන්නයි කෙල්ලයි හිටියා. ඒ කියන්නේ වැඩිමහල් සහෝදරයෝ දෙන්නයි සහ බාල සහෝදරියක්. පොඩි නංගි කෙනෙක් හිටියා. ඉතින් මේ අතර වැඩිමහල් පුත්‍රයා අර නිතරම දන් පූජා කරේ දන් දෙන්න සූදානම් කරපු බ්‍රාහ්මණයා ඉන්නවනේ. නිතිබත් පිළිටවන්න එක්තරා උපාසකයෙක් සූදානම් වුණානේ. ඒ උපාසකයාගේ හොඳ යාළුවෙක්. ඉතින් මොකද කරේ? මේ උපාසකයා තමන්ගේ මිත්‍රයාව එක් කරගෙන යනවා සංකිච්ඡ මහරහතන් වහන්සේ ළඟට. එක් කරගෙන ගියාට පස්සේ සංකිච්ඡ මහරහතන් වහන්සේ ධර්ම දේශනා කරා. ධර්ම දේශනා කරපුවාන් පස්සේ ඒ කෙනාගේ හිත මෘදු වුණා. මෘදු මොලක් වුණා කියලා කියන්නේ සැහැල්ලුවටපත් වුණා. හිත පැහැදීමකටපත් වුණා. ඊට පස්සේ මේ උපාසක මහත්තයා කිව්වා මේ මිත්‍යා දෘෂ්ටික බමුණගේ පුත්‍රයාට වැඩිමහල් පුත්‍රයාට නුඹ නිතිබත් දෙන්න සූදානම් වෙන්න. නිතිබත් දෙන්න දානයක් දෙන්න නුඹ සූදානම් වෙන්න කියලා කිව්වා. ඊට පස්සේ කිව්වා මේ යාළුවෝ අපි ශ්‍රමණ ශාක්‍ය පුත්‍රයන්ට නිතිබත් දීමක් අප විසින් කවදාවත් කරලා නැහැ, පුරුදු කරලා නැහැ, අපිට පුරුදු නැහැ දන් දීලා. ඒ නිසා මට නම් දෙන්න විදිහක් නැහැ කියලා කිව්වා. ඊට පස්සේ කිව්වා මේ කෙනා එහෙම කියලා මට නිතිබත් දෙන්න විදිහක් නැහැ කියලා. හැබැයි මට මේ මොකද්ද මේ වත්බතක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ අර ඉඳලා හිටලා දෙන දානයක් මොනවා හරි විශේෂ අවස්ථාවක දෙන දානයක් දෙන්න පුළුවන්ද කියලා ඇහුවා. මට එහෙම එකක් දෙන්න පුළුවන්ද කියලා ඇහුවා. ඊට පස්සේ කිව්වා ඔබ මගේ යාළුවනේ. ඔබට එහෙම එකක් දෙන්න බැරි වෙලා කොහොමද? මං අනිවාර්යෙන් ඔබට දෙනවා. බලන්න කල්යාණ මිත්‍රයෙක් සිටීමේ ලාභය. කල්යාණ මිත්‍රයා තමන් කුසලයේ දහමේ යොදවන ඕනෑම අවස්ථාවක. අන්න කල්යාණ මිත්‍රයෙක් වුණා මේ වැඩිමහා සහෝදරයාට මිත්‍යා දෘෂ්ටික පවුලේ හිටපු. ඊට පස්සේ මොකද කරේ? මේ විදිහට එහෙනම් නුඹ මට යමක් දෙනවා නම් අන්නේ දේ භික්ෂුන් වහන්සේ කෙනෙකුට දෙන්න කියලා ඉතින් මෙයා කිව්වා. ඊට පස්සේ මොකද කරන්නේ? දෙවනි දවස් උදෑසනම විහාරයට ගිහිල්ලා එක භික්ෂුන් වහන්සේ නමක් වඩම්වාගෙන යන තමන්ගේ නිවසට. නිවසට වඩම්වාගෙන ගිහිල්ලා දානෙ දුන්නා. ඉතින් මේ විදිහට කාලය ටික ගත වෙද්දී මේ වැඩිමහා සහෝදරයා භික්ෂුන් වහන්සේලාත් නිරන්තරයෙන් ආශ්‍රය නිස්රය කරාදී උන්වහන්සේලාගේ ගති පැවතුම් ප්‍රතිපත්ති ගුණයන් දැකලා බුදු ශාසනය කෙරෙහි පැහැදෙනවා. ඉතින් පින්කම් කිරීමේ කැමැත්ත ඇති වෙනවා. ඊට පස්සේ මේ වැඩිමහා සහෝදර තමන්ගේ බාල සහෝදරයට කිව්වා මෙන්න මේ භික්ෂුන් වහන්සේලා ප්‍රමාණයක් ඉන්නවා. මේ භික්ෂුන් වහන්සේලා මෙන්න මෙහෙමයි, ගුණ මෙහෙමයි, මේ විදිහට සිල් පුරනවා, මේ විදිහට ගුණ රකිනවා, මේ විදිහට භාවනා කරනවා ආදී කියද්දී මොකද උනේ? බාල සහෝදරයාගේ හිතත් මෘදු වුණා. බාල සහෝදරයාගේ හිතත් මෘදු වුණා. ඒ වගේම මේ වැඩිමහා සහෝදරයයි බාල සහෝදරයයි දෙන්න පින්දහම් කරනකොට නංගි අයියලා දෙන්නගේ පාරේ යන්න පටන් ගත්තා. නංගිත් හොඳට පින්දහම් කරන්න පටන් ගත්තා. නංගිත් පින්දහම් කරන්න පටන් ගත්තා. ඉතින් මේ තුන්දෙනා අයියලා නංගිලා තුන්දෙනා හොඳට දම් පූජා කරමින් බණ අහමින් බොහෝ කුසල් දහම් සිද්ධ කරගන්නට යෙදුණා. හැබැයි මෙයාලගේ අම්මයි තාත්තයි නම් සද්ධා පිහිට ගන්න බැරි වුණා මේ අයට. එතකොට මේ පුතාලා අතිජාත පුත්තු වුණා. කියන්නේ දෙමාපියන්ගේ මට්ටමට වඩා පහළට වටනවා නම් ඒ කඩේට කියන අවජාතයි කියලා. දෙමාපියෝ මට්ටමින් පින්දහම් කරනවා නම් සමජාතයි කියලා කියනවා. දෙමාපියන්ට වඩා ඉහළයි නම් අතිජාතයි කියලා කියන මේ දරුවෝ තුන්දෙනා අතිජාතුන. ඒ කියන්නේ දෙමාපියෝ පින් කරන්නේ. මේගොල්ලෝ පින්දහම් කරන්න පටන් ගත්තා. කිව්වට ඇහුවෙත් නැහැ. නිරන්තරයෙන් භික්ෂුන් වහන්සේලාට වන්දනාමාන කරනකොට ගරුසලකලි පවත්වනකොට දන් දෙනකොට මේව දරා ගන්න බැරි වුණා මේගොල්ලන්ගේ අම්මටයි තාත්තට. ඔවුන් ශ්‍රමණ බ්‍රාහ්මණයන් කරේ භික්ෂුන් වහන්සේලාගෙන් හරිම අප්‍රසන්නයි. පේන්න බෑ. මොකද කරන්නේ? අගෞරව කරනවා. කිසිම ආදරයක් කරුණාවක් දැක්ුවේ නැහැ. කිසිම පින්කමකට සම්බන්ධ වුණෙත් නැහැ.
දන් දෙනකොට බැන්නා. පරිභව කරා. අක්‍රෝෂ කරා. නොඑක් වද හිංසා පමුණවන්න පටන් ගත්තා. කායික වශයෙන් මානසික වශයෙන් නොඑක් කතන්දර කියලා කවි කියලා. එහෙම ඉන්නවනේ තින්නේ. පිනක් දහමක් කරනකොට හරිය අකමැති පිරිස ඉන්නවා. මම අර මේ ළඟදී දැක්ක මේ කවුරු හරි පින තියෙන කෙනෙක් තවන්ට සංසාරේ පින් දහම් එකතු කර ගන්න ඕනේ කියලා දෙන කෙනෙක් රුවන්වැලි මහා සෑයට මේ ඇඳම් පූජාවක්ද කොහෙද කරලා. ඉතින් මම ඒක දැක්ක ගමන් මම නම් අනේ සාදු සාදු කියලා ඉතින් ඒක අනුමෝදන් වුණා. ඉතින් කොයිතරම් වටින පිනක්ද. හැබැයි සමහරු එකට සෑහෙන්න බැනලා තිබ්බා. එහෙම බැනලා තියනා ඉතින් ඒ කට්ටිය ඇඳක් පූජා කරලා නැහැ ජීවිතේට. මම හිතන්නේ අම්මට තාත්තට ඇරක් දෙන්නේ නැතුව ඇති මේ ඒ වයගේ අය. ඉතින් බුදුරයන් වහන්සේට දන් දෙන්නේ ඉතින් තමනුත් නෙවෙයි භාවිත. වෙන කෙනෙක් දන් දෙන්න. ඉතින් ඒ දන් දෙන කෙනාගේ දානේ අනුමෝදන් වෙන්න බෑ නම් කටවල් වහගෙන ඉන්න ඕනේ. නැත්තම් අර මේ මහා පාපයක් සිද්ධ කරගන්නවා. ඒ කියන්නේ අපිට දන් දෙන්න බැයි නම් අපිට මිල මුදල් නැත්තම් ප්‍රශ්නයක් නෑ. දන් දෙන්න විදිහක් නෑනේ. ඒ Taman සංසාරේ දන් දෙන්නේ නැති නිසානේ දැන් Tamanට මේ ආත්ම භාවිතෙත් ලැබෙලා නැති වෙලා තියෙන්නේ. ඉතින් දැන් Taman දෙන්නෙත් නැතුව ඉඳලා අන් අය දෙන එකටත් වලකපනවන. ඒක අනුමෝදන් වෙන්නවා බැයි නම් ඒක අර නොදී ඉන්නට වඩා භයානකයි. නොදී ඉන්නට වඩා භයානකයි දන් දෙන කෙනාට ආක්‍රෝෂ පරිභව කිරීම, නින්දා කිරීම, අපහාස කිරීම ඒවා භයානකයි. ඉතින් දැන් මේ දෙමාපියුනොත් තමන්ගේ දරුවන් කරන කුසලයට වලකපන්න පටන් ගත්තා. ඉතින් මේ මිත්‍යා දෘෂ්ටික බ්‍රාහ්මණයයි බැමිණියයි දෙන්නා තමන්ගේ දුවව තමන්ගේම මයිලනුවන්ගේ පුතාට විවාහ කරලා දීමට ඔන්න කතිකා කරගත්තා. ඒ පුතත් සංඝච්ඡ මහරහතන් වහන්සේගෙන් ධර්මය අහලා සංවේගයට පැමිණිලා ඔන්න පැවිදි වෙනවා. පැවිදි වෙලා නිතරම මේ ගෙදරට දානට වඩිනවා. නිතරම මේ ගෙදරට දානට වඩිනවා. මේ අයියයි නංගිලා අයියලා දෙන්නයි නංගි ඉන්න ගෙදරට දාන වඩිනවා. දැන් නංගි තමයි මෙයාගේ බීරින්ද වෙලා හිටියේ. ඉතින් එයා අර ස්වාමීන් වහන්සේගෙන් රහතන් වහන්සේගෙන් ධර්ම දේශනා අහලා දැන් ගිහිගේ එපා වෙලා පැවිදි වෙනවා. දැන් ඉතින් පැවිදි වෙලත් මේ ගෙදරට නිතරම එනවා දානේ උදෙසා. දානේ උදෙසා එනවා. ඉතින් මේ මව දියණිය කෙරෙහි පොළඹවන. මේ දියණිය කවදාවත් පෙළඹෙන්නේ නෑ. මේ අම්මා දුවගේ ගුණ වර්ණනා කළා, දුවගේ ලස්සන වර්ණනා කළා. මේ පැවිදි වෙච්ච සාමයන් වහන්සේව උපැවිදි කරන්න කල්පනා කරන බාන කොච්චර පාපයක්ද කියලා. මේ පැවිදි වෙලා සිල් ගුණ ආරක්ෂා කරමින් ඉන්න කෙනා උපැවිදි කරන්න කල්පනා කරනවා. අර දුවට ගාණක් නෑ. දුව පින්දහම් කරගෙන ඉන්නවා. දුව පෙන ගහම කරන දන්නවා. මේ මව දන්නේ නෑනේ. ඉතින් අර දුව කෙරෙහි පොළඹවන රාගසිත ඇති කරනවා. මේ විදිහට කියලා ඉතින් ඒ කාලෙත් කියන්න පුළුවන් රාග වශයෙන් කියලා කොහොම හරි රාගසිත ඇති කරවන්න උත්සාහ කරනවා අර කෙනාට. මේ විදිහට දවස් දෙකක් නෙවෙයි මේ විදිහට කාලයක් කරා. මේ විදිහට කාලයක් කරා. මාසයක් දෙකක් තුනක් විතර වගේ කරන්නට ඇති. ගාන සඳහන් වෙන්නේ ටික කාලයක් කරා. පෙළඹවීම කරා. ඉතින් මෙහෙම පෙළඹවීම කරනකොට ඕනෑම කෙනෙක්ගේ හිතේ මොකද ඇති වෙන්නේ? රාගයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ ස්වාමීන් වහන්සේගෙත් රාගයක් ඇති වුණා. රාගයක් ඇතිලා සංඝච්ඡ මහරහතන් වහන්සේ ළඟට ගිහිල්ලා කියන ස්වාමීනි මට පැවිද්ද කලකිරලා තියෙන මම දැන් සිවුරු වැරලා යනවා. මට සිවුරු වරින් අවසර දෙන්න කියලා වන්දනා කරා. ඉතින් මේ රහතන් වහන්සේ දකිනවා මේ තනත්තාට අනාගතේ නිවන් දකින්න අවස්ථාව තියෙනවා. නිවන් දකින්න අවස්ථාව තියෙනවා. ඊට පස්සේ කිව්වා සාමණේරය ටික දවසක් ඉවසන්න සතියක් ඉන්නකෝ කියලා කිව්වා. ඊට පස්සේ සතිය ඉවරුණාට පස්සේ ගිහිල්ලා කිව්වා. සතිය ඉවරුණාට පස්සේ කොට පස්සේ කියනවා මේ එහෙනම් තව මාසයක් ඉන්නකෝ කියලා කිව්වා. ඉතින් හරියම ශ්‍රද්ධාවෙන් හිටපු කෙනා ඉතින් තව මාසයක් ඉන්නවා. මාසයක් ගියාට පස්සේ කියනවා මේ සාමාන්‍යයෙන් තව අඩමසක් ඉන්නකෝ. ඒ කියන්නේ සති දෙකක් ඉන්නකෝ කියලා කිව්වා. ඒ සති දෙකත් ඉවරුණා. දැන් මේ මාස දෙකකට තමයි මේ තියාගන්න උත්සාහය. ඊට සති දෙකක් ඉවරුණා. සති දෙකක් ඉවරුණාට පස්සේ කියනවා තව සතියක් ඉන්නකෝ එහෙනම් සාමාන්‍යරේ කියලා කිව්වා.
හොඳයි ස්වාමීනි කියලා තින් සතියක් හිටියා. ඒ කියන්නේ මේ මාස දෙකක් කොහොම හරි මෙයා තියාගන්න තමයි උත්සාහ කරේ. ඊට පස්සේ මොකද වෙන්නේ? ඒ සතිය අවසාන දවසේ මේ සාමණේරයන්ගේ මාමණ්ඩික ගෙදර. ඒ කියන්නේ මේ මිත්‍යා දෘෂ්ටික බමුණයි බැමිණියයි සහ අර පින්දහම් කරපු අයියමලෝ දෙන්නයි නංගි ඉන්න ගෙදර මොකද කරන්නේ? ගේ කැඩෙනවා. ගේ කැඩෙනවා මේ ගෙදර වහලේ පොඩි ප්‍රශ්නයක් තිබිලා කොහොම හරි වහල දිරලා හුළඟට මේ වහල කඩාගෙන මේ බිත්තිත් කඩාගෙන මහා සුළඟ වැස්සක් තියෙන වෙලාවක මේ ගෙදර සමතලා වෙනවා. ඇතුලේ අර මිත්‍යා දෘෂ්ටික බමුණයි බැමිණි අර නංගි අයියලා දෙන්නයි හිටියා. මේ පස් දෙනාම මේ ගෙදරට යට වෙලා මැරෙනවා. පස් දෙනාම ගෙදරට යට වෙලා මැරෙනවා. ඉතින් මේ ඕන අතරින් මේ මිත්‍යා දෘෂ්ටික බමුණයි බැමිණියයි പ്രേත ලෝකේ ඉපදුණා. අර අයියමලෝ දෙන්න ඒ වගේම අර නංගි බොහෝමාඩු දෙවියන්ලා උප්පත්ති ලැබුවා. මේ වැඩිමහල් පුතාට විශාල ඇතෙක් ඉන්න ඇත්යානාවක් පහළ වුණා. ඒ වගේම මේ දෙවෙනි දරුවට එහෙම නැත්නම් බාල සොහොයුරාට අශ්ව වෙලඹුන් යදපු හොඳ අශ්ව රථයක් පහළ වුණා. ඒ වගේම මේ දියණියට රන්සිවිකාගයක් පහළ වුණා. අර බමුණයි බැමිණි මොකද කරන්නේ? പ്രേත ලෝකේ ඉපදුණා. දැන් අරගොල්ලෝ යක් ගමනක් බිමනක් යනකොට එක්කෙනෙක් හස්තියානෙන් යනවා. අනිත් එක්කෙනා අශ්වයානෙන් යනවා. අනිත් එක්කෙනා සිවිකායානෙන් යනවා. තමන්ගේ පෙනට ඒ දේ පහළ වුණා. දිවේ මේ ආත්භාව වලින් සැරසලා දස දිසා බබළුවාගෙන මේ පොළව ආශ්‍රය කරගෙන ඉන්න භූමාඩ දෙවිවරු බවට තමයි පත් වුනේ. ඒ කට්ටිය සැප වෙන්න පටන් ගත්තා. අර දෙන්න මොකද වුනේ? අර දෙන්න අතේ යකඩ පොඩු දෙකක් පහළ වෙනවා. යකඩ පොඩු දෙකක් පහළ වුණා මොකද කරන්නේ? අර දෙන්න ගහ ගන්න. කවුද ගහගන්නේ? මේ තාත්තයි අම්මයි. එහෙම නැත්නම් මේ බ්‍රාහ්මණයයි බැමිණියයි දෙන්න දැන් ගහ මරා ගන්න. ඒ කියන්නේ මේ පොළු වලින් ගහ ගන්න. මේ යකඩ පොළු දෙකක් පහළනවා මේ පෙරේතයෝ දෙන්නට. අර නිර්පරාදී විශ්වනාථලට බැන බැන හිටියනේ අක්කොස්ස පරිභව කර කර හිටියනේ. දන් දීමත් වැළැක්වුවානේ. මොකද ගන්න දැන් මේ දෙන්නත් එක්ක ගහ ගන්න. එක්කෙනෙක් ඔළුවට ගහනවා. ඔළුවට ගහව ගමන් මොකද වෙන්නේ? ඔළුවේ ගෙඩියක් හැදෙනවා. ගෙඩිය හැදලා ගෙඩිය පැලනවා. ගෙඩිය පැලුණාට පස්සේ අර පෙරේතයා මොකද කරන්නේ? එතනට කට තියලා ඒ ලේ ටික බොනවා. ඊට පස්සේ බ්‍රාහ්මණිය එහෙම නැත්නම් ඒ කාන්තාව අර කෙනාගේ ඔළුවට ගහනවා. ඒ ඔළුවට ගහම පස්සේ මොකද වෙන්නේ? එතනින් ගෙඩියක් ඇවිල්ලා ඒ ගෙඩිය පැලලා ලේ එනවා. ඒ ලේ ටික අරයා බොනවා. මේ විදිහට දෙන්නත් එක්ක ගහ ගන්නවා. දෙන්නත් එක්ක ගහ ගන්නකොට ඇඟ පුරාම ගෙඩිය එනවා. ගෙඩිය එනකොට ගෙඩි පැලෙනවා. ගෙඩි පැලුණාට පස්සේ මේ එන ලේ තමයි මේ දෙන්නත් එක්ක බොන්නේ. දෙන්නම ගහ ගන්නවා. ඒ ගහ ගන්නකොට තවත් දෙයක් කියනවා. ඉතා පරුස වචන කියා ගන්නවලු. ඉතා පරුස වචන කියා ගන්නවා. මේ කට්ටියගේ ස්වරූපය ගැන කියනවා මේ හෙන ගහපු තව ගහක් වගේ කියලා. يعني කළුම කළු කොණ්ඩේ ඇවිස්සුන රවුල් විකෘති ලෙස වවාගත් මේ විරූප දෙන්නෙක්. ඉතින් මේ දෙන්න ගහ ගන්නවා. ගහගෙන යම් ගහම තනම ගෙඩි එනවා. ගෙඩි පැලෙලා ලේ එනවා. ඒ ලේ සරව තමයි මේගොල්ලෝ අනුභව කරන්නේ. නමුත් මොකද වෙන්නේ? කවදාවත් මේගොල්ලන්ට බඩගින්න සහ පිපාසාව පහ වෙලා ගියේ නෑ. බලන්න කර්මයක විපාක. කර්මයක මහත්. දැන් ඔය වගේ ප්‍රේතයන් ගැන මේ අහලවත් නැතුව සමහරලාට මේ පින්වතුන්. ඉතින් බලන්න පෙරේත ලෝකෙත් ඒ දෙන්න පෙරේතය දෙන්න ගහ ගන්නවා. ගහගෙන අඟ පලාගෙන ලේ බොනවා. ඒ කට්ටියකම ලේ තමයි බොන්නේ. ඉතින් මේ නමුත් කිසිම සන්තෝෂයක් ලේ පිපාසාව අඩුවීමක් සිද්ධ වෙන්නේ නැහැ. නිරන්තරයෙන්. තව අදටත් මේ ධර්ම දේශනාව කරන මේ මොහොතේ කොටත් ඕන්නේ ස්ථානවල හොඳටම ගහ ගන්නවා ඇති. ගහගෙන පලාගෙන ලේ බොනවා ඇති. නිවනක් නැහැ. සැපයක් සතුටක් නැහැ. ඒකම තමයි වේදනාව. ඊළඟට මේ සාමණේරයන් වහන්සේ කලකිරීමෙන් දැන් ඉඳලා දැන් කලකිරෙන්නේ ඇයි? අර දුවනිය වෙනුවෙන්. අර දුවනිය නිසා තමයි කලකිරුනේ. ඒ කියන්නේ ඇය ලස්සනයි, හොඳයි, සුඛයි, සුබයි, සැපයි කියලා හිතුවා. හිතපු ගාම මොකද රාගය තුන. රාගය ඇතිවෙච්ච ගම බ්‍රහ්මචර්යය එපා වෙනවා. ආන්න ඉතින් පස්සේ මොකද වෙන්නේ? යන්න ඕනේ කියලා ඔන්න දැන් මොකද ගන්නේ? උපාධ්‍යායන් වහන්සේ වෙත ගිහිල්ලා ස්වාමීනි මම දැන් ගොඩාක් කල් බලා හිටියා මට දැන් යන්න අවසර දෙන්න කියලා කිව්වා. ඊට පස්සේ මොකද ගන්නේ? හොඳයි එහෙනම් චුට්ටක් එන්නකෝ කියලා ඉර අවරට ගියාට පස්සේ
කඩුවර පක්ෂයේ සුදුස්සක දිනේ එහෙම නැත්නම් මාස පොය කියලා කියන්නේ. මාස පොය දිනේ දවස්වල මොකද කරන්නේ? මෙන්න මේ සාමණේරයන් එක්ක දැන් ඔන්න ඉසිපතනාරාමෙන් පිටිපස්ස හැට ගිහිල්ලා ටික දුරක් යනවා. සාමණේරයන් එක්කම තමයි යන්නේ. දැන් ඉතින් නිකන් ඇවිනේ නේ. සාමණේරයන් එක්කම දැන් යනවා. මොකද අනුකම්පාවෙන් යන්නේ පේ. ඒ වෙලාවේ මේ දේව පුත්‍රයන් දෙදෙනා ඒ වගේම මේ නැගෙනිය මේ දිව්‍යාංගනාව දේව සමාගමට බුහුමන් පිණිස යන වෙලාව. ඔයගොල්ලෝ ඒගොල්ලන්ගේ දෙවියන්ට බුහුමන් කරන්න සත්කාර සම්මාන කරන්න වන්දනාමාන කරන්න යන වෙලාව. ඉතින් ඔවුන් තුන්දෙනා ඔවුන්ගේ රජවරු හම්බෙන්න යන වෙලාවේ අර පිටිපස්සෙන් ඔවුන්ගේ අම්මයි තාත්තයි එනවා. ඒ එන්නේ කොහොමද? අර යකඩ පොළු වලින් ඔළුවට අතපයට සෑහෙන්න ගගහ කුණු හarp කියා මා විකෘති වෙච්ච රූප දෙකක් ගහ මරාගෙන එනවා ඉතින් දෙකට. මෙහෙම එනකොට මොකද වෙන්නේ? මේ කට්ටියව පේන ලෙස මේ කට්ටිය පේන විදිහට අදිෂ්ඨාන කරලා සංගීච්ඡ මහරහතන් වහන්සේ. ඊට පස්සේ මොකද කරන්නේ? මේ දේවරු ඉස්සරහින් යනවා මේ පෙරේතයෝ දෙන්න පස්සෙන් යනවා ගුටි කකා. ඒ කියන්නේ ඒගොල්ලන්ගෙන්ම ගහන පාරවලින් ගුටි කකා ලේ බිබි ලේ සර බිබි ඊටාම දුකසේ ගමන් කරනවා. ඉතින් මේ අහනවා මේ රහතන් වහන්සේ අදිෂ්ඨාන කළ සාමණේර නුඹට අර පස් දෙනා පේනවද කියලා. ඊට පස්සේ කියන්නේ "සේ ස්වාමීනි මට පේනවා. මට දැන් හොඳට පේනවා" ඒක. ඊට පස්සේ කියනවා මොකද්ද? මේ නුඹ දන්නවද මේ ඔය කවුද කියලා? නුඹ දන්නවද උන් කරපු පින්පව මොනවද කියලා අහන්න කිව්වා. ඊට පස්සේ මේ සාමණේර සාමෙන් වහන්සේ මොකද කරන්නේ? අර ඉස්සරහැම්ම ගිය විශාල ඇතෙක් පිටේ ගිය දෙවියගෙන් අහන මොකද්ද කරපු පින කියලා. ඊට පස්සේ අර මැදින් යනවා අශ්වයන් 4 දෙනෙක් යොදපු වාහනයක අර දෙවනි දේවියා. තුන්වෙනිට රන්සිවිකා ගෙදරක යනවා ඊළඟ දිව්‍යාංගනා. මේ තුන් දෙනාගෙන් පිළිවෙලින් අහලා ඊළඟට ඉන්නවා දඬු පොළු ඒ කියන්නේ අර යකඩ පොළු මුගුරු අතින් ගත්ත හඬ ආින්නේ පොළු පහරවල් නිරන්තරයෙන් මෙයාට මාරු කරගන්න තුවාල වෙච්ච ශරීරය තියෙන ලේ වැగిරෙන ශරීරය තියෙන මේ ලේ බිබී යන අයගෙනුත් ඇහුවා නුඹලා මොකද්ද මේ කරපු අකුසල කර්මය කියලා. අරුන් කරපු අර තුන් දෙනා කරපු කුසල කර්මයන් අනිත් වුන් කරපු අකුසල කර්මයක් පිළිබඳව විචාරණ කොට අර පෙරේතයෝ ගාථා 4කින් උත්තර දෙනවා. අනේ සාමණේරයන් වහන්සේ යම් දෙවි කෙනෙක් මේ ඉදිරිපසින් යනවනම් පාස් 4ක් ඇති නාග සංඛ්‍යාත මේ අත්‍යානාවකින් යනවනම් ඒ අපගේ වැඩිමහල් පුතුමන්. ඔහු දන් දුන්නා, සිල් රැක්කා, ස්වාමීන් වහන්සේලාට වන්දනාමාන කරා, අපෝපස්ථාන කරා, ඒ වේ පින භුක්ති විඳිනය කරනවා ස්වාමීන් අපේ ලොකු පුතා. ස්වාමීනි මේ වේගවත් ගමනෙන් යන්න පුළුවන් වෙලඹින් ඉන්න මේ රථයෙන් ගමන් කරන්නේ මගේ දෙවැනි පුතා බාල පුතා. ඔහු මසරුණේ නේ දන් දුන්න සිල් රැක්කා ගුණදහම් පූර්ණේ කරා. ස්වාමීනි නොවනති වූ මුවදනකගේ බඳු වූ ඊටාම ලස්සන ඇස් තිබෙන්නා වූ දෙවඟනක් මේ තුන්වෙනි අට රන්සිවිකාගෙන් ගමන් කරනවා. ඒ අපේ බාල දිනිය ස්වාමීනි. එයත් තමාට ලැබුණ කොටසෙන් හරි අඩක් මහා සංඝරත්නයට දන් දීලා තේ දම්පෙම් කරපු කුසලයෙන් දැන් සුවපත් වෙලා ඉන්නවා ස්වාමීනි. ස්වාමීනි මේ අය ඉස්සර කලින් ආත්භාව මිනිසත් ආත්භාව වෙන්නකොට තෙරුවන් කෙරෙහි පැහැදුනා. තෙරුවන් කෙරෙහි පහන් සිතක් තිබුණා. මහාන බමුණන්ට දන් දුන්නා. මසුරු සිතක් තිබුණේ නැහැ ස්වාමීනි. අපි මසුරුයි. මසුරු සිත් ඇතිව මහාන බමුණන්ට අගෞරව කරා. ආක්‍රෝෂ කරා, පරිභව කරා, කුණුහරුප කියලා බැන්නා. නොඑක ආකාරයෙන් අපි දන් දීම හෙලා දැක්කා. දන් දීම වලට වද හිංසා පැමිණෙව්වා. ස්වාමීනි අපේ අවුවේ දාපු බටගස් ටිකක් වගේ පිපාසයෙන් පෙළෙනවා, බඩගින්නෙන් පෙළෙනවා. ඒ වගේම ස්වාමීනි මම මේ කෙනාට පොළු වලින් ගහලා තරලා ඒ ලේ බොනවා. එයා මට පොළු වලින් ගහලා මාව තරලා ලේ බොනවා. ස්වාමීනි හරිම දුකක් අපි මේ භුක්ති විඳිනේ කරන්නේ ස්වාමීනි. මේ විදිහට ඒ පාප කර්මයන් ගැන සහ පුණ්‍ය කර්මයන් ගැන මේ
වැඩ හිටි දෙමව්පියෝ දෙන්න. එහෙම නැත්නම් මේ පෙරේතයෝ දෙන්න අර සාමණේර ස්වාමීන් වහන්සේට කිව්වා. ඊට පස්සේ ඇහුවා නුඹලාගේ ආහාරය කෙබඳුද? නුඹලාගේ නිදා ගැනීම කෙබඳුද? ඊතා ලාමක ස්වභාවය ඇති නුඹලා මොනවැන්ද යැපෙන්නේ? ස්වල්පයක් හෝ ආහාර භෝග සම්පත්තියක් ඇති කාලේ පින්දහම් කරේ නැද්ද? ඇයි මේ වර්ධවා ගත්තේ මේ දුකට පැමිණි ඇයි කියලා අහනවා. ඊට මේ ප්‍රේතයන් ඉතින් නැවත උත්තර දෙනවා. ස්වාමීනි අපිට ඉතින් වෙන ආහාරයක් නෑ. අපි එකිනෙකා තලාගෙන පෙලාගෙන දණු මුගුරු වලින් තලාගෙන ඒ ලේ සරව රුධිරය තමයි පානය කරන්නේ. වින්වත් අපි ඒකට ස්වාමීනි අපි ඒකට කැමතිනේ. ස්වාමීනි කැමැත්තෙන් නෙමෙයි අපි ලේ සරව බොන්නේ. නමුත් ස්වාමීනි අපිට වෙන දෙයක් නෑ. නමුත් අපිට වෙන දෙයක් බොන්න ලැබෙන්නේ නෑ ස්වාමීනි. මොකද අපි කරා වූ අකුසලයට විපාකය තමයි මේක ස්වාමීනි. ස්වාමීනි අපි මෙන්ම නොදෙන අනික් මිනිස්සු අපි වගේම නොදෙන අනික් මිනිස්සු පරලෝ ප්‍රේත විශේෂයට වැටිලා විලාප කියන ස්වාමීනි. ස්වාමීනි ඔබට හෙන්නේ නැහැ ස්වාමීනි අපිට පේනවා ඒක. අපි වගේම පව් කරපු අය තව ඉන්නවා ස්වාමීනි. යම් මිනිසෙක් භෝග සම්පත්තෙන් ලබාගෙන තමන් සම්පත් අනුභව කරන්නේ නැද්ද? පිනක් දහමක් කරන්නේත් නැද්ද? ඒ සත්‍යයන් බොහෝ දුක් විපාකගෙන දෙන මේ පෙරේත ලෝකයන් වගේ තැන්වල උප්පත්තිය ලබනවා ස්වාමීනි. පිපාසාවෙන් අපි පෙළෙනවා ස්වාමීනි. අපි මේ පෙරේතය වෙලා තව බොහෝ කාලයක් දුක් විඳීවි. ස්වාමීනි ගිනි දැල් වලින් දැවෙමින් බොහෝ අනිතු විපාක අපි භුක්ති විඳිනේ කරනවා ස්වාමීනි. බොහෝ පව් කරලා කරව පාපයන් වලට අනුරූප අපි බොහෝ දුක් විපාක විඳිනවා ස්වාමීනි. ස්වාමීනි ධන දාන්නේ වෙනස් වෙන සුළුයි විනාශ වෙන සුළුයි. මේ ලෝකයේ මනුෂ්‍ය ජීවිතයත් ස්වාමී තාම කෙටි. නුවණැති කෙනෙක් ධන දාන්‍ය වියදම් කළා යහපත් දේ කරත්තා. මේ කට්ටිය දැන් කියන දේ ඒ කට්ටියට කරන්න ඕනේ නෑ ඒක. ඒ කට්ටිය කරේ අනිත් එක. පෙරේත ලෝකෙට ගිහිල්ලා හිතනවා අනේ මම දන් දුන්නා නම් හොඳයි. අනේ මං සෙල් දැක්කා නම් හොඳයි. එතනට යනකම් ඉන්න එපා පින්වත්නි. එතනට ගිහිල්ලා හැරෙන්න අමාරුයි. කොහොමද හැරෙන්නේ? මහා දුකක් විඳින්නේ. ඊළඟට ඔතනින් මිදිලා ආයෙ ලෝකෙ ඉපදිච්ච ගම ඔය කරපු ටික අමතක වෙනවා. ඔය විඳපු දුක අමතක වෙනවා. ඒ නිසා ආයෙ පව කරන්න පුළුවන් අවස්ථාව තියෙනවා. ස්වාමීනි ධර්මයේ දක්ෂ වූ යම් මිනිස්සෙක් මේ කරුණ දන්නවනම් අනේ ස්වාමීනි ඒ මිනිස්සු අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහලා නොයෙක් ආකාරයේ දන් දීම පුරුදු කරත්තා. ඕන ප්‍රමාදේ නොවෙත්තා කියලා කිව්වා. ඊළඟට මේ සාමණේර ස්වාමීන් වහන්සේ කියව මේ සාමණේර ස්වාමීන් වහන්සේ අහපු මේ හැම දෙයකටම මේ මහා පෙරේතයෝ දෙන්න උත්තර දුන්නා. ස්වාමීනි ඔබ දන්නවාද ඔබ වහන්සේ මම තමයි ඔබ වහන්සේගේ නැන්දා. මේ ඔබ වහන්සේගේ මාමා. අපි ස්වාමීනි ඔබ වහන්සේවත් මේ ගිහි ගෙදරට ඇදලා දාන්න උත්සාහ කරා. ස්වාමීනි මේ තියෙන එකේ විපාක. ස්වාමීනි මේ තියෙන එකේ විපාක. අපි මේ දුක් විඳිනවා ස්වාමීනි කියලා කිව්වා. ඊට පස්සේ මේ සාමණේර ස්වාමීන් වහන්සේ හරියම කලකිරීමක් ඇති වුණා. හරියම සංවේගයක් සසර බියක් දැනුණා. සසර බියක් දැනিলা අන්නතොර මතක් වෙනවා. මගේ උපාධ්‍යයන් වහන්සේ, මගේ ආචාර්යයන් වහන්සේ මාව මේ දවසක් වෙනකන් තියාගෙන හිටියේ. මට මෙන්න මේක පෙන්වන්න නේද? දැන් එදා බැරි වෙලාවත් මම ගියා නම් ගෙදර මටත් වෙන්නේ ඔය වහලට යට වෙලා මැරෙන්න. මටත් වෙන්නේ ඔය වහලට යට වෙලා මැරෙන්න. අනේ මගේ ස්වාමීන් වහන්සේ මං කෙරේ අනුකම්පාවෙන් මේ වගේ දෙයක් කරේ කියලා මොකද කරේ? මේ සාමණේර ස්වාමීන් වහන්සේ සංකිච්ඡ මහරහතන් වහන්සේ ළඟ පත්කඩේ එළලා දණින් වැටිලා කකුල් දෙක උඩ ඔළුව තියාගත්තා. සිරිපතුල් උඩ ඔළුව තියාගත්තා. එහෙම නැත්නම් කකුල් දෙකේ උඩ ඔළුව තියාගෙන වන්දනා කරා. වන්දනා කරලා කියනවා ස්වාමීනි නුඹ වහන්සේ විසින් මට යම් අනුකම්පාවක් කරා නම් ඒ අනුකම්පාව නුඹ වහන්සේ මට කරුණාවෙන්ම කරන ලද්දේ. ඒකාන්තයෙන් මහත් අනතුරකට වැටීමට සිටීමා බේරගත්තාට ආරක්ෂා කරාට මා මුදවා ගත්තාට බොහෝම පිං ඔබ වහන්සේට. ඉතින් මේ දුකෙන් මුදවා ගැනීමට ඔබ වහන්සේගේ පෙරල තිබුණ කරුණාව
මහේ සාක්‍යයි. ස්වාමීනි මහත් අනතුරකට වැටෙන හිටීම මාව එකෙන් බේරගත්තා. අනේ ස්වාමීනි මට මේ ගිහි ජීවිතයෙන් ප්‍රයෝජනයක් නැහැ. ස්වාමීනි මට මේ ශාසන බ්‍රහ්මචර්යාවේ මනවින් ආරක්ෂා කරන්න ඕනේ. ස්වාමීනි මට දැන් මේ ශාසන බ්‍රහ්මචර්යාව මනවින් ඊටාම හොඳින් ආරක්ෂා කරන්න ඕනේ. හැසිරෙන්නට ඕනේ. ඊට පස්සේ මෙයා සංකිච්ඡ මහරහතන් වහන්සේ කියනවා එහෙනම් හොඳයි වන්දෝඩ මෙන්න මේ කමඨහන දෙන්නක් කියලා කමඨහන දෙනවා. ඒ කමඨහන එහෙම නැත්නම් ඒ කර්මස්ථානය මෙනෙහි කරලා තේ කාලයක් ඉන්නකොට මේ සාමීන් වහන්සේ ඊටාම කෙටි කාලයක් තුල මොකද වෙන්නේ? රහත් භාවයට පත් වෙනවා. ඒ රහත් භාවයට පත් වුණාට පස්සේ මේ කතාව මුලින් ඉඳන් අගට යනකම් සංකිච්ඡ මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේට කියනවා. බුදුරජාණන් වහන්සේ ඒ කියපු දේ අහගෙන ඉඳලා අර්ථෝපපත්ති ගලපලා එතන පැමිණලා හිටපු බොහෝ පිරිසකට ධර්ම දේශනා කරනවා. ඒ ධර්ම දේශනාව අහගෙන බොහෝ අය සෝවාන් සකදාගාමී අනාගාමී අරහත් කිතුම් සිව් මග සිව් ඵලයන් වලට පත් වුණා කියලා ධර්මයේ සඳහන් වෙනවා. ඉතින් බලන්න මේ පින්වතුන් ලෝතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නට යෙදුණු මේ උත්තම දේශනාවනුයි අහන්තට යෙදුවේ මහේසා කුසල කර්ම රාශියක් සිද්ධ කර ගන්නට යෙදුනේ. ඉතින් තමන්ගේ ජීවිතවලත් තියෙන චූටි චූටි අඩුපාඩු හදාගෙන මේ නිවන් මාගේ ඉස්සරහට ගමන් කරත්වා. ඒක තමයි ඉතින් මහා සංඝරත්නය වෙනුවෙන් අපිටත් දෙන්න තියෙන අවවාදයේ අනුශාසනාව. ඒ නිසා මේ පින්වත් සෑම කෙනෙක්ම උතුම් ලෞතර සැනසීමෙන් සැනසෙන්නටම තමන් විසින් මේ කරාට දුරනන්ත අපමාන කුසලයන් කෙසේම හේතු වේවා කියලා මහා සංඝරත්නය වෙනුවෙන් එහෙමනම් මම මේ විදිහට ආශිර්වාද කරනවා. අභිවාදන සීලස්ස නිච්ඡං උද්ධාපචායනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයු ආරෝග්‍ය සම්පatti සංඝ සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතෝ